ඔන්න ඉතින් පෙටාවල තියෙන ලස්සනම ලස්සන බෑග් කලෙක්ෂන් එකක් තියෙන තැනකට තමයි සිංහ TV road show එක අරගෙන අද මං ඇවිල්ලා තියෙන්නේ ෆැෂන් බෑග්. ඉතින් අපි යන් ඇතුළට. ඔන්න දැන් මං ඉන්නේ ෆැෂන් බෑග් ආයතනය ඇතුලේ තමයි ඉන්නේ. ඉතින් මාත් එක්ක ෆැෂන් බෑග් ආයතනයේ හිමිකරු සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් මොකක්ද මේ ෆැෂන් බෑග් කියලා කියන්නේ? ෆැෂන් බෑග් කියන්නේ දැන් ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම බෑග් එකක් අපෙන් මිලදී ගන්න පුළුවන්. උදාහරණයට hand bags, class bags, school bag, travelling bags, wallet, clutches, ඒ වගේ ඕනම බෑග් වර්ගයක් අපෙන් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. එතකොට අපේ ලොකේෂන් එක ඇවිල්ලා තියෙන්නේ කුමාර වීදියේ. පිටකොටුව කුමාර වීදියේ නොම්බර 78 ඒ තමයි අපේ ලොකේෂන් එක. ඔයගොල්ලන්ට හෝල්සේල් ගන්න කට්ටියට අපි ගාව more than 30% වගේ ඩිස්කවුන්ට් එකක් අපි ලබා දෙනවා. හෝල්සේල් වශයෙන් ගන්නත් පුළුවන්, රිටේල් වශයෙන් ගන්නත් පුළුවන්. ලංකාවෙත් හැම පළාතකින්ම වගේ හැම ටවුන් එකෙම වගේ කස්ටමර්ස් අපිට ඉන්නවා. දැන් කොච්චර කාලයක් වෙනවද මේ ෆැෂන් බෑග් එක මෙහෙ කියන්නේ ආරම්භ කරලා? ෆැෂන් බෑග් එක ආරම්භ කරලා දැන් අවුරුදු අපේ බිස්නස් එක කොහොමත් අවුරුදු 25ක් වඩින් අපි මේ ට්‍රේඩ් එකේ ඉන්නවා. මම පොඩි කාලේ ඉඳලා අපි ෆැමිලි බිස්නස් එක මේක. එතකොට මේ බ්‍රාන්ච් එක ඕපන් කරලා more than 5 years වෙනවා මෙතන. මේ බ්‍රාන්ච් එක විතරද? තව බ්‍රාන්චස් තියෙනවා? අපේ තව බ්‍රාන්ච් එකක් තියෙනවා මේන් ස්ට්‍රීට් එකේ, ෆැෂන් ගැලරි කියන නමින් යන්නේ. එතනත් ඔයගොල්ලන්ට තොග වශයෙන් and සිලර් වශයෙන් වගේ ගන්න පුළුවන් බෑග්ස් ඕනම බෑග් එකක් එතනත් තියෙනවා. මේ වගේ කලෙක්ෂන් එකක් එතනත් තියෙනවා එහෙම. කියන්නේ දැන් වසර කිහිපයක් වෙනවනේ මේ ෆැෂන් බෑග් එක ආරම්භ කළා. එතකොට දැන් හොඳ කස්ටමර් බේස් එකක් ඇති. එතකොට දැන් එයාලා මොන වගේ ඒවටද වැඩිපුර කියන්නේ මොනවද ගන්නෙ? ඔව්, අපේ කස්ටමර්ස්ලා ගොඩක්ම හෑන්ඩ් බෑග්ස්, වෙඩින් ක්ලචස්, දැන් සාරි වලට පාටට මැච් කරලා ගන්න ක්ලචස් එහෙම මේ අපිවම හොයලා ඇවිල්ලා ගන්න කස්ටමර්ස් ගොඩක් ඉන්නවා. ලෙදර් වොලට්ස්, ඒ වගේ ට්‍රැවලින් බෑග්ස්, දැන් ට්‍රැවල් කරනකොට අවශ්‍ය බෑග්ස්, ඒවා හැම එකක්ම කස්ටමර්ස්ලා මේ බලාපොරොත්තුවෙන් ඇවිල්ලා අපෙන් ගන්නවා. ඒත් එක්කම අපි මතක් කරමු දැන් ෂොප් එකට එන හරියම ලොකේෂන් එක කොහෙද මේක තියෙන්නේ සහ ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන් කොහොමද කියලා අපි මතක් කරමු. ලොකේෂන් එක තියෙන ඇවිල්ලා පිටකොටුව කුමාර වීදියේ නොම්බර 78 ඒ තමයි අපේ ඇඩ්‍රස් එක. ෆස්ට් ක්‍රොස් ස්ට්‍රීට් එකේ පළවෙනි හරස් වීදියෙන් ඇවිල්ලා වම් පැත්තට හැරුණ ගමන්ම තියෙනවා අපේ ෂොප් එක. දෙවෙනි හරස් වීදියෙන් ආවොත් එන්නත් පුළුවන්. මියුසියම් කෞතුකාගාරය තියෙනවා පිටකොටුවේ. ඒකට ළඟ තමයි අපේ ෂොප් එක තියෙන්නේ. ඔන්න ඉතින් පිටකොටුවේ පළමු වන හරස් වීදියේ තියෙන ෆැෂන් බෑග් ෂොප් එක ඇතුළට ආවොත් ඔයාලට ලස්සනම ලස්සන කලෙක්ෂන් ගොඩකින් බෑග්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා පාටි බෑග්ස් තියෙනවා, වෙඩින් බෑග්ස් තියෙනවා, ඒක ස්කූල් බෑග්ස් තියෙනවා, වොලට්ස් තියෙනවා, ඊට අමතරව මේකප් පවුච්, එකි මෙකි නොකි ඕනෑම බෑග් එකක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඉතින් ඔයාලට පුංචි බබෙක් ඉන්නවා නම් එයාලට ස්කූල් බෑග් තියෙනවා, බොටල්ස් තියෙනවා, ඊට අමතරව ලන්ච් බොක්ස් එක ඕනෙම දෙයක් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයත් එන්න ෆැෂන් බෑග්.